ඉතින් දෙවෙනි කොටසට යන්න කලින් පළවෙනි කොටස බලලා එන්න කියලා මම ඕගොල්ලන්ගෙන් ඉල්ලා සිටිනවා. ඉතින් මම අද මේකෙන් බලාපොරොත්තු වෙන්නේ ඕගොල්ලන්ට දෙවෙනි කොටස ගැන කියලා දෙන්න. මොකද මම පළවෙනි කොටසෙන් අරන් ආවා මේ කොහොමද කප්ලා රන එකක්. එහෙම නැත්නම් ලෝ හෙඩ් ජල හිසක් තියෙන කුඩා ජල හිසකින් කොහොමද විදුලිය ජනනය කරගන්න කියලා. ඉතින් මම අද බලාපොරොත්තු වෙන්නේ ඕගොල්ලන්ට දෙවෙනි ක්‍රමය කියලා දෙන්න. දෙවෙනි ක්‍රමය තමයි දෙවෙනි කොටස. දෙවෙනි කොටස තමයි මීඩියම් හෙඩ්. මම ඕගොල්ලන්ට පළවෙනි කොටස කප්ලන් රන එකෙන් කියලා දුන්නා ලෝ හෙඩ් කියලා. දැන් අද මම ඕගොල්ලන්ට කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ දෙවෙනි කොටස. එහෙම නැත්නම් මීඩියම් හෙඩ් කියන එකෙන් කොහොමද ජල විදුලිය ලබා ගන්නේ කියන දේ මේ වීඩියෝ එකෙන් මම ඕගොල්ලන්ට කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. මේකෙ වෙන්නේ මෙන්න මෙහෙමයි. මම මෙන්න මෙහෙම අදිනවා ඩෑම් එකක්. මෙහෙම ඩෑම් එකක් අඳිනවා. මෙහෙම තමයි ජලය පිරලා තියෙන්නේ. මම මෙන්න එහෙම ඇඳ කටුවට ජලය පිරලා තියෙනවා. ඊට පස්සේ මම මෙන්න පල්ලෙහෙන් අදිනවා ටර්බයින් එක තියෙන ස්ථානය. ඊට පස්සේ මෙන්න මෙතනින් මෙන්න මේ ඩෑම් එක යටින් නලයක් අරන් ගිහිල්ලා මෙතනින් මේකේ ජලය ගමන් කරනවා. මේක ජලය ගමන් කරනකොට මේකෙන් විදුලිය උත්පාදනය කරනවා. මේකට අපි භාවිතා කරනවා ෆ්‍රැන්සිස් කියලා රණ එකක්. මේකට අපි භාවිතා කරන්නේ ෆ්‍රැන්සිස් කියන රණ එක. ඔයගලන්ට පැත්තකින් බලා ගන්න පුළුවන් මේ රණ එක. ඉතින් මේකෙදි මම මේ ඉහළ ප්‍රදේශයේ තියෙන ජල කඳට අපි කියන්නේ හෙඩ් රේස් කියලා. ඊට පස්සේ මේ පහළේ තියෙන මේකෙන් ඒ කියන්නේ මේ නලයෙන් ඇහිල්ලා අවුට් වෙන කොටස අපිට කියන්නේ ටේල් රේස් කියලා. හෙඩ් රේස් ටේල් රේස් කියලා තමයි අපි මේක හඳුන්වන්නේ. ඊට පස්සේ ඔයගලන්ට මේක අපි පවර් හවුස් කියලා හඳුන්වන්න පුළුවන්. මේ නලයට මොකද්ද කියන නම මේ ඔයගොල්ලෝ දැකලා ඇති. දැන් ඔය ලබුගමෙන් කොළඹට වතුර යන ලයින් එක. ඉතින් මේ වගේ ලයින් එකක් දැක්කම ඔයගොල්ලෝ දකින ලොකු බටයක් එක්ක යන ලයින් එකක්. මෙන්න මේ ලයින් එකට කියන නම මොකද්ද? මේකට අපි කියන්නේ පෙන්ස්ටොක් කියලා. පෙන්ස්ටොක් නලය කියලා තමයි අපි මේකට හඳුන්වන්නේ. මේකේ නම අපි හඳුන්වන්නේ. ඔයගලන්ට පේනවා ඉහළ ජලය තියෙන ප්‍රබල ස්ථානයකින් ජලය තියෙන මේ ස්ථානයෙන් අපි නලයක් දිගේ වතුර අරන් එනවා. මේ නලයක් දිගේ වතුර අරන් ඇහිලා මෙන්න මෙතන මේ තියෙන මෙතන තමයි ෆ්‍රැන්සිස් කියන මේ රණ එක තියෙන්නේ. මෙතන මං ටර්බයින් එක මෙතනින් අඳින්නේ. මෙතන ඉඳන් මෙන්න මේ ජලය ලැබෙන ස්ථානය මෙන්න මෙතනට එනකන් උස්ස අපිට ගන්න පුළුවන්. මෙන්න මේක 30යි 300යි අතර මීටර 30ත් 300ත් අතර ප්‍රමාණයකට තමයි මෙන්න මේ මීඩියම් හෙඩ් කියන එක තියෙන්නේ. මීඩියම් හෙඩ් කියන එක තියෙන්නේ මෙන්න මේ මීටර 30ත් 300ත් කියන
උස තියෙන මෙන්න මේ උස අනුපාතය යටතේ තමයි තියෙන්නේ. මේක 30න් වැඩි. මෙතන මේ උස මීටර 40 වෙන්න පුළුවන්. මේ උස මීටර 290 වෙන්න පුළුවන්. ඒ ඔක්කොම මේවා මෙන්න මේ මීඩියම් හෙඩ් ගණයට තමයි අයිති වෙන්නේ. මොකද දැන් මේ මීඩියම් හෙඩ් කියන ගණයට අර කප්ලාන් රණයක දාලා වෙලා මේ ඒ රණයකින් දුවන්නේ නැහැ. මේ මීඩියම් හෙඩ් කියන එකට යනවා නම් අනිවාර්යයෙන්ම ෆ්‍රැන්සිස් රණයක මෙන්න මේ ෆ්‍රැන්සිස් රණයක භාවිතා කරන්න වෙනවා. කප්ලාන් රණයකින් බෑ. තව එකක් තියෙනවා පෙල්ටන් රණ කියලා. ඒක තමයි හයි හෙඩ් වලට තියෙන්නේ. දැන් මම ඕගොල්ලන්ට කලින් වීඩියෝ එකේදී කිව්වා මේ කප්ලාන් රණ එක එහෙම නැත්නම් ලෝ හෙඩ් පවර් ප්ලාන්ට් ඒවා එච්චර අවුලක් නැහැ කියලා. සාමාන්‍යයෙන් ඒ කියන්නේ භයානකකමින් අඩුයි කියලා. ඇත්ත. ඒ ලෝ හෙඩ් එක භයානකකමින් අඩුයි. ඊට පස්සේ එනවා ෆ්‍රැන්සිස් රණ එක. මේ ෆ්‍රැන්සිස් රණ එකත් සාමාන්‍ය භයානක මට්ටමක් තමයි තියෙන්නේ. මේකත් අර ලොකු භයානක මට්ටමක් කියලා එකක් නැහැ. මොකද මේ ෆ්‍රැන්සිස් රණවල මේවල දැන් ආපහු යනකොට මේ දැන් ඉස්සරහ එකේදී ඔක ඊට පස්සේ දැන් මේ ඊළඟට එන එකේදී ඔයගලන්ට හම්බ වෙනවා වෙනම සර්ච් ටැංක් හදන්න ඕනේ එක එක දේවල් තියෙනවා. ඉතින් මේ ෆ්‍රැන්සිස් රණ කියන එකේදී ඒක අවුලක් නැහැ. මොකද මේකෙන් අර ආපසු පීඩනය ගොඩක් අඩුයි මේ රණ එකේදී. දැන් ඊළඟට කරන රණ එකේදී මේ ආපස්සට යන පීඩනය ගොඩක් වැඩි. ඉතින් මේකෙදිත් අර මං කලින් කිව්වා වගේම තමයි කලින් වීඩියෝ එකේදී කප්ලාන් රණ එක කිව්වා වගේම තමයි එක පැත්තකින් එන ජලය ඒකට මේ ෆ්‍රැන්සිස් රණ එක ලබා දෙනවා. මේ ෆ්‍රැන්සිස් රණ එක ලබා දීලා මේ ෆ්‍රැන්සිස් රණ එකෙන් ෂාෆ්ට් එකක් මගින් උඩ ඇති ඔය ජෙනරේටර් කොටස එහෙම නැත්නම් ටර්බයින් එකට අපි සම්බන්ධ කරලා තියෙන්නේ. ඉතින් ඒක කැරකෙනකොට විදුලිය උත්පාදනය වෙනවා. සාමාන්‍යයෙන් මේ වගේ එකක මේ වගේ විදුලිය උත්පාදනය කරන තැනක සාමාන්‍යයෙන් 9.9ක් මෙගාවොට් පුළුවන් උත්පාදනය කරගන්න. ඊට පස්සේ දැන් මම බලන්න ගිය එකක් කියනකො මම බලන්න ගිහින් තියෙනවා ඔය මාලිබොඩ පැත්තට යනකොට එකෝ කියලා එකක් තියෙනවා. එන්න එතන තමයි මම බලන්න ගිහිල්ලා තියෙන්නේ. ඉතින් දැන් එතන තියෙනවා මේ වගේ ටර්බයින් 4ක් තියෙනවා. ඒකේ වතුර එන්නේ මාගල් ගඟ කියන එකක් හරස් කරලා තමයි මේ වතුර ලබා ගන්නෙ මේ ෆ්‍රැන්සිස් රණ වලට. ඉතින් ඒකේ තියෙන්නේ මීටර 67ක් උස ජල කඳක්. ජල කඳක් තමයි තියෙන්නේ. මේ වගේ එකකදී සාමාන්‍යයෙන් උසක ඉඳන් ජල සැපයීමක් දීලා මේ ටර්බයින් එකක් කරකව ගන්න පුළුවන්. හරි. ඉතින් දැන් මම ඒක ගැන කිව්වනේ. ඕගොල්ලන්ට හිතනවා ඇති කොහොමද මේවල මේ ටර්බයින් එක දැන් කෙලින්මම ෆ්‍රැන්සිස් රණයකට දෙනවා. මේ ෆ්‍රැන්සිස් රණයකට දුන්නාම දැන් කප්ලාන් එකේ නම් බ්ලේඩ් එකක් හරි එහාට මෙහාට කරලා මේ රණ එකේ ස්පීඩ් එක අඩු වැඩි කරගන්න පුළුවන්. බ්ලේඩ් එකට අමතරව කප්ලාන් එකේදී වෙනම විකට් ගේට් කියලා එකක් කොටසක් තියෙනවා. මේ රණ එක වටේට කොටසක් තියෙනවා. මේ කොටසෙන් වෙනම ගවන එකක් මගෙන් කන්ට්‍රෝල් කරන මේ ගවන එක දෙපැත්තට කරන ප්‍රමාණය අනුව මේ විකට් ගේට් එක මෙහෙම ඇරෙන ප්‍රමාණය වෙනස් වෙනවා. සාමාන්‍යයෙන් අර මෙහෙම දැන් ඔයගොල්ලෝ මෙහෙම බැලුවොත් එහෙම මේ විකට් ගේට් එක මෙහෙම සාමාන්‍ය අපිට ඇරලා තමයි තියෙන්නේ. මේක අපිට අරින වහන ප්‍රමාණය අනුව මේක ඇතුළ මේ කප්ලාන් රණ එක සහ මේ ෆ්‍රැන්සිස් රණ එක කියන ඇතුළට වතුර යවා ගැනීමේ ප්‍රමාණයක් තියෙනවා. ඉතින් මේ ප්‍රමාණය බලන්නේ අන්න අරකින් තමයි. මේ විකට් ගේට් එකේ එහාට මෙහාට කරාම තමයි ඕක ඇතුළට වතුර වැටෙන්නේ. ඉතින් ඒක අනුව තමයි මේකේ ස්පීඩ් එක කන්ට්‍රෝල් කරගන්න පුළුවන්. දැන් අර කප්ලාන් එකේ නම් ඒකේ වෙනම බ්ලේඩ් එක උනත් එහාට මෙහාට කරලා අපිට ස්පීඩ් එක හදා ගන්න පුළුවන් කියලා මම කලින් එකේදී කිව්වා. ෆ්‍රැන්සිස් එකේදී ඒක බෑ. ෆ්‍රැන්සිස් එකේදී පුළුවන් එකම පිහිටේ විකට් ගේට් එක විතරයි.
ඉතින් මේ මම ඇඳලා තියෙන පොතේ ඇඳලා තියෙන හැටියට මම ඔයගලන්ට පෙන්නන්න. මම හිතනවා මේක ගොඩක් ලේසි ඔයගලන්ට තේරෙයි කියලා. මේ තියෙන්නේ මම මේ පැත්තෙන් කිව්වා වගේ මෙන්න මේ නලයෙන් එන මේ පෙන් ස්ට්‍රෝක් නලයෙන් එන වතුර පාර මේ කරකෝල වෙලා මේ යටින් යනවා. මේකට අපි කියන්නේ ස්ක්‍රෝල් කේස් කියලා. මේ ස්ක්‍රෝල් කේස් කියලා තමයි මේකට අපි හඳුන්වන්නේ. ඊට පස්සේ ඕගලන්ට මං කිව්වා විකට් ගේට් කියලා එකක්. මේ තියෙන විකට් ගේට්ස්. මේ විකට් ගේට් පාලනය කරන්නේ මෙන්න මෙතන තියෙනවා ගවර්නර් දෙකක්. මේ ගවර්නර් දෙකෙන් මේ ගවර්නර් දෙක මෙහෙම ඒ කියන්නේ වෙනස් කරනකොට මේක මේ කට ඇරෙන ප්‍රමාණය වෙනස් වෙනවා. මේ කට එක්ක මෙහෙම ඇරෙනවා නැත්නම් වැහෙනවා මොකක් හරි දෙයක් වෙනවා. ඉතින් ඒ දේ කන්ට්‍රෝල් කරාම මෙන්න මේ ෆ්‍රැන්සිස් රණයක මේ ෆ්‍රැන්සිස් රණයකට වතුර ලැබෙන ආකාරය වෙනස් වෙනවා. ඒ කියන්නේ දැන් මේක ඇතුළට බස්සලා තියෙන්නේ මේක මැදට තමයි මේ විකට් ගේට් මේ ගවන එක මැද්දට තමයි මේ ෆ්‍රැන්සිස් රණයක තියෙන්නේ. මේක ඇතුළට දැම්මහම මෙහෙන් එන වතුර පාර මේ යම්කිසි ප්‍රමාණයක් විතරයි මේකේ වැදිලි වෙලා පීඩනයකින් මේක කරකෝල යවන්නේ. මේක ෆුල් අරිනකොට මේක ස්පීඩ් එක වෙනවා වැඩි. ඊට පස්සේ ආයි වහනකොට තවත් වෙනසක්. ඉතින් ඔන්න ඔය විදිහට තියෙනවා. දැන් මේ තියෙන ෆ්‍රැන්සිස් රණයකේ බ්ලේඩ් ටික. ඊට පස්සේ මේක ෂාෆ්ට් එකකින් සම්බන්ධ වෙනවා මෙන්න මේ ටර්බයින් එකට. මෙන්න මේ ටර්බයින් එකට සම්බන්ධ වෙනවා. මේ ටර්බයින් එකේදී ඔයගලන්ට කලින් වීඩියෝ එකේ බලා ගන්න පුළුවන් ඇති මේ තියෙන ස්ටේටර් කොටස. මේ වටේට මේ AC 3 phase supply එක මම output කියලා අරන් තියෙන්නේ. මේ තියෙන ස්ටේටර් එක. මේ තියෙන මැද තියෙන රෝටර් එක. මේක තමයි කැරකෙන්නේ. මේකට අපි උඩින් AVR එකක් සම්බන්ධ කරලා මේ තියෙන එක්සයිටර් එක මේ උඩ තියෙන්නේ. මේ එක්සයිටර් කොටසෙන් අපි DC සප්ලයි එකක් දෙනවා මෙන්න මේ රෝටර් එකට. මේ රෝටර් එකට DC සප්ලයි එකක් දෙනවා. අනිත් එක තමයි ඔයගොල්ලන්ට කියන්න ඕනේ මේ වල තියෙන්නේ වයින්ඩින් ප්ලේට්. වයින්ඩින් ප්ලේට් තියෙන්නේ කම්බි නෙමෙයි. තඹ කම්බිය නෙමෙයි තියෙන්නේ. වයර් එක නෙමෙයි. මේකේ තියෙන්නේ ප්ලේට් තියෙන්නේ. ඔයගොල්ලන් තඹ පටි විදිහට තමයි මේකේ බලා ගන්න පුළුවන් මේ වයින්ඩින්. ඉතින් මේකේ එක්ක මේක ස්ට්‍රා බ්‍රිජ් එකක් විදිහට තමයි වැඩි හරියම තියෙන්නේ. ස්ට්‍රා බ්‍රිජ් එකක් කරලා එක කොනක් අනිත් අග්‍ර තුනක් අවුට්පුට් එක දෙනවා. ඒක අපි ග්‍රිඩ් එකට ලබා දෙනවා. ඉතින් මේක තමයි ඔය ෆ්‍රැන්සිස් රණ එකක් තියෙන ඔය මීඩියම් හෙඩ් ගණේ ටර්බයින් වල වැඩ කරන ක්‍රියාවලිය. ඊට පස්සේ ඊළඟට එන වීඩියෝ එක තමයි ඊළඟට එන කොටස තමයි ගොඩක්ම වැදගත් එක. ඉතින් ඒක තමයි නියමම පාඩම. ඉතින් මං හිතනවා ඔයගොල්ලෝ ඒකත් බලයි කියලා. එතකොට මේ හයිඩ්‍රෝ පවර් කියන කොටස සම්පූර්ණයෙන් මං ඉවර කරනවා.